ගොඩක් දෙනෙක් නිලම ඇඳුම තෝරගනිද්දි තමන් කැමති කලර් එක, තමන් කැමති ඩිසයින් එක තියෙනවා නම්, තමන්ගේ ඇඟට ගැලපෙනවා නම් ඒක තමයි නිලම ඇඳුම කියලා හිතනවා. හැබැයි ඒක විතරක් නෙමෙයි නිලම ඇඳුම සම්පූර්ණ වෙන්නේ, ඊට වඩා එහා ගිය දෙයක් තියෙනවා. අද අපි ඒ ගැන තමයි කතා කරන්නේ. මේ විදිහට නිලම ඇඳුම ඇඟට දැම්මට පස්සේ තමන්ගේ සයිස් එකට ගැලපෙනවා නම්, ඒ කලර් එකට තමන් ආස නම්, ඩිසයින් එකට ආස නම්, මේක තමයි මම මගේ වෙඩින් එකට මම අඳින නිලම ඇඳුම කියලා හිතුවොත් ඒ ඔයා කරන වැරැද්දක්. ඔයත් හිතාගෙන ඉන්නවා නම් නිලම ජැකට් එක ඇඟට දැම්මට පස්සේ ඔයා ආස කලර් එක, ඩිසයින් එක හරි, සයිස් එක හරි කියලා නෑ. එහෙම නෙමෙයි, නිලම ඇඳුම එතනින් සම්පූර්ණ වෙන්නේ නෑ. නිලම ඇඳුම සම්පූර්ණ වෙන්න නම් මෙන්න මේ විදිහට පහළ කොටස කෙසෙල් මුවේ හැඩයට ඩ්‍රෙස් එකත් එක්ක ආවට පස්සේ තමයි නිලම ඇඳුමේ සම්පූර්ණ කොලිටි එන්නේ. ඔයාට පේනවා ඇති පහළ ඉඳලා කෙසෙල් මුවක හැඩයට ඩ්‍රෙස් එක වෙලා තියෙනවා. ඒ ඩ්‍රෙස් එකත් එක්ක සම්පූර්ණ වුණාට පස්සේ තමයි ජැකට් එකට නිලම ඇඳුමේ පෙනුම එන්නේ. ඔයා හැම වෙලාවෙම මතක තියාගන්න ඕනේ දෙයක් තමයි නිලම ඇඳුම කියන්නේ ජැකට් එක නෙමෙයි. අනිවාර්යෙන්ම ජැකට් එකට වඩා පහළ කොටස තමයි නිලම ඇඳුමේ වැදගත්ම කොටස. පත්තර කඩදාසි භාවිතා කරන්නේ නැතුව තමයි වසන්තේ මහගෙදර මේ ඩ්‍රෙසින් එක කරන්නේ. ඉතින් ඔයාටත් මේ වගේ කොලිටි ඩ්‍රෙසින් එකක් එක්ක කොලිටි ජැකට් එකක් එක්ක නිලම ඇඳුම තෝරගන්න අවශ්‍ය නම් අපේ බ්‍රාන්ච් එකට එන්න. කඩවත, මාලබේ, නිට්ටඹුව, කුරුණෑගල අපේ බ්‍රාන්චස් තියෙනවා. ඉතින් ස්පෙෂල්ම ඩිස්කවුන්ට් එකක් යනවා අපේ රුපියල් 8500ක අපේ ස්පෙෂල් ඩිස්කවුන්ට් එකක් දෙනවා ඕනෙම පැකේජ් එකකට. ඒ වගේම තමයි අපේ ඩබල් ඩිස්කවුන්ට් එකක් තියෙනවා 7500කත්. එතකොට 16000ක ඩිස්කවුන්ට් එකක් ගන්න පුළුවන් අපි මේ දවස් ටිකේ ස්පෙෂල් ඔෆර් එකක් දෙනවා. ඉතින් ඔයත් මේ ඔෆර් එක මොකක්ද කියලා දැනගන්න අපේ නම්බර් එකකට කෝල් කරන්න, නැත්නම් අපේ බ්‍රාන්ච් එකට විසිට් කරන්න. හැබැයි අදද හෙටද කියන්න බෑ, මේ ස්පෙෂල් ඔෆර් එක අපි ඉක්මනින්ම නවත්තනවා. සුළු වෙඩින් ප්‍රමාණයකට තමයි මේ ඔෆර් එක දෙන්නේ. ඉතින් ඔයාටත් මේක අවශ්‍ය නම් අනිවාර්යෙන් අපේ බ්‍රාන්ච් එකට එන්න, නැත්නම් මේ තියෙන නම්බර් එකට කෝල් කරලා වසන්තේ මහගෙදර මේ ඔෆර් එක මොකක්ද කියලා දැනගන්න.